මගේ ජීවිතේ සංගීතය දෙක. එක පවුල. කවුරුත් කලින් කසාද මෙදලා ප්‍රැක්ටිස් එකක් නැහෙනි. පළවෙනි විවාහයෙන් තමයි වුන් මේවා ඉගෙන ගන්න. කලින් දරුවෝ හදලා පුහුණු වීමක් නැහෙනි. එහෙම කරන කොහේ ක්ලාස් උත් නැහෙනි. මේකෙන්ම තමයි දේවල් ඉගෙන ගන්න. ඔබ සඳහන් කරපු දෙයක් තමයි රට ගැන හිතන අයට රටයයි, බඩ ගැන හිතන අයට බඩයයි. අදත් මම මේ ස්ථාවරේ ඉන්නේ. අපිට මොකද්ද මන්දා මේ රුදාවක් තියෙනවා මේ රට ජාතිය ගැන. ගොඩක් වෙලාවට ওই මිනිස්සු නැති වෙන්නේ අනිත් අය ඉස්සරහා පොරක් කියලා පෙන්වන්න ගිහිල්ලානේ. ඒ කියන්නේ මට හොඳට බොන්න පුළුවන්. මට ගොඩක් මේ ගර්ල්ස්ලා ඉන්නවා. ඒගොල්ලන් මට ඕන වෙලාවක කතා කරලා ගේන්න පුළුවන්, පාවිච්චි කරන්න පුළුවන්. මට තව ඕන වාහනයක් ගන්න පුළුවන්. කිසිම දේශපාලන පක්ෂයක නමක් මං කියනවා ලහිරු ඔය හැර දැකලා තියෙනවා. කිසිම දේශපාලනඥයෙක්ට ඡන්ද දෙන්න තියෙන කියලා මම ඔයා මගේ වොයිස් කට් එකක් දැකලා තියෙනවා. තාත්තට BMW එකේ යතුරු ගිහින් දුන්න වෙලාවේ තාත්තා මොනවද කිව්වේ? වැඩිපුරම මේ රට ජාතිය ගැන උනන්දු වෙන්නේ මේ ලංකාවේ ඉන්න අයට වඩා පිට රට ඉන්න අය. හරි. පහුගිය ජනාධිපතිවරණදී ඔබේ ඡන්දය ලබා දුන්නේ කාටද? වර්තමාන ජනාධිපතිතුමාට. ගෝඨාභය රාජපක්ෂ ජනාධිපති. වහල්ලු කියලා තව කෙනෙකුට කියන්නේ ඒගොල්ලන්ගේ ප්‍රොෆයිල් වලට ගිහලා බලපුවම තව කාගෙම හරි වහලෙක්නේ. දැන් මට වෙලාවකට හිතෙනවා මේ අපි මේ කියන දේශාභිමාන ගීත මේ තියෙන මේ නිදහස් උත්සව තියන්න සුදුසුසත් කියලා. අපි කොච්චර අභිමානවත් ජාතියක් අරවම මොනවා කිව්වත් ලෝකේ වටේටම නැහැයි. අවසාන නිකාර බංග්ලාදේශ වගේ රටවලුත් ණය ගන්න තරමට නැහැයි. මට ඒක ලැබෙන්න ප්‍රධානම හේතුව ඔයා. ඒකට හේතුව තමයි ඔයාගේ ගීතයකට තමයි ඔයාගේ කන්සෙප්ට් එකකට තමයි මට ඒක හම්බ වෙන්නේ. ලංකාවේ විශාලතම ඔන්ලයින් කැමරා ස්ටෝ එක කැමරා LK විදිහට ගෙදර ඉන්න ඔයාට දැන් ඔයා කැමතිම කැමරා එක ඔන්ලයින් ගිහිල්ලා තෝරලා ගෙදරටම ෆ්‍රී ඩිලිවර් කරන්න සූදානම්. ක්‍රෙඩිට් කාඩ් වලින් ටික ටික ගෙවන්නත් පුළුවන්. ප්‍රොඩක්ට්ස් 5000කට වඩා. ලෝකයේ ජනප්‍රියම කැමරා සන්නාම එකම තැනකින් මිලදී ගන්න. ඔයා දැම්ම යන්න cameralk.com එකට. උකුම උකු වීවා තේකෝප්පයක උපරිම රස ඔබේ පවුලේ සැවම සමග බෙදා ගන්න. සම්පූර්ණ නම වර්ණකුල සූරිය රොෂාන් නිලන්ත ප්‍රනාන්දු. උපන් ගම කටුනේරිය. පාසල් ගියේ කටුනේරිය මධ්‍යම මහාවිද්‍යාලය. පවුලේ විස්තර මම මගේ පියා අම්මා ජීවිතුන් අතර නැහැ සහ මගේ පවුල ඒ කියන්නේ මගේ බිරිඳ දුව පුතාලා දෙන්න. පළවෙනි ගීතය Tamanගෙම ගීතයක් ගායනා කරපු ඒක ලහිරුව තව එක සැරයක් ඔබ හමුවන්නට නැත්නම් කියන ගීතය තමයි මගේ පළවෙනි ගීතය හැටියට මම සංගීතවත් කරලා මම රචනා කරලා ගායනා කරපු. කොයි කාලෙද? ඒක දැනට අවුරුදු මම හිතන්නේ ඒක 2002 වගේ ඒ දවස්වල. මුලින්ම ප්‍රසංග වේදිකාවකට ගොඩ උනේ මොන අවුරුද්දේද? ඒ ෆ්ලෑෂ්බැක් සංගීත කණ්ඩායමේ ආරම්භයත් එක්ක 91 1991 තමයි අපි ෆ්ලෑෂ්බැක් සංගීත කණ්ඩායම අපි නිර්මාණය කරගෙන මුලින්ම ගමේ සංගීත ප්‍රසංගයක් මට මතකයි අර පොල් කොටන් වලින් හදපු ස්ටේජ් එක ටෙන්ට් දාලා ගමේ අය දුන්න සහයෝගයක් ඒක නම් කවදාවත් අමතක වෙන්නේ නැහැ. කියන්නේ ඒ අපිට තිබ්බ උනන්දුවම ගමේ ඉන්න අයටත් තිබ්බා. ඉතින් ඒ ඔක්කොම එකතු වෙලා මට මතකයි ඒ 91 ඒ ඔක්තෝබර් මාසයේ ඔක්තෝබර් 1 වෙනිදා අපි ප්‍රසංගයක් පැවැත්වුවා කටුනේරිය අපේ ගමේ. ඒක තමයි අපේ පළවෙනි ප්‍රසංගය. මේනකොට ගීත කීයක් ගායනා කරලා තිබෙනවද? මගේ කියලා ගීත නම් ලයිරු 150ක් විතර මම ගායනා කරලා තියෙනවා. මම ගීත නිර්මාණය කරලා තියෙනවා ගායක ගායිකාවන්ට ක්ෂේත්‍රයට ඒ ඔක්කොම ගත්තොත් 300ක් 350ක් විතර වගේ තියෙනවා. අවසාන වරට ප්‍රසංග වේදිකාවකට සහභාගී වුණේ? අවසාන වරට ප්‍රසංග වේදිකාවකට සහභාගී වුණේ දොම්පේ ප්‍රදේශයේ. මට මතකයි. දොම්පේ සංගීත ප්‍රසංගය තමයි අපි අවසානට සහභාගී වුණේ. මට මතකයි හැටියට පෙබරවාරි 13 වගේ. ඒ කියන්නේ මේ පළවෙනි රැල්ලේ එන්න ලඟ 2020. ඔව්. CD 30 කීයක් නිකුත් කළා තිබුණාද ෆ්ලෑෂ්බැක්? මගේ රොෂාන් ෆර්නෑන්ඩෝගේ තියෙන 5ක් ඇල්බම්ස්. ෆ්ලෑෂ්බැක් එකෙත් ෆ්ලෑෂ්බැක් කියන සංගීත කණ්ඩායමේ ගීත තියෙන එක ඇල්බම් එකයි. non stop සහ ඔය කේක මිශ්‍ර හින්දි සිංහල non stop ඔය ඔක්කොම මිශ්‍ර આવොත් කොම 15ක් විතර තියෙනවා. ජීවිතේ ලැබුණු ජයග්‍රහණයන් ඇත්තටම පළවෙනිම ජයග්‍රහණය හැටියට මගේ වෘත්තියේ මම දකින්නේ
මට people awards හම්බුණා. ඒකට මම ගොඩක් කැමතියි. ඊට පස්සේ මට පේරාදෙණිය විශ්වවිද්‍යාලයෙන් මට සම්මානයක් ලැබුණා. ඒ වගේම දෙරණ මියුසික් අවුවර්ඩ්ස් වලින් හම්බුණා. ඒ වෘත්තීය පැත්තෙන් ලැබුණු ජයග්‍රහණ. ජීවිතේට ලැබුණු ජයග්‍රහණ තමයි මගේ බිරිඳ, මගේ දරුවෝ, මගේ ජීවිතේට ලැබීම. බොහොම ආදරෙන් පිළිගන්නවා ස්ටෑන්ඩ් බයි විත් ලහිරු වැඩසටහනට ෆ්ලෑෂ්බෑක් නායක රොෂාන් ප්‍රනාන්දු. බොහොම ස්තුතියි රොෂාන් ඇරයුම පිළිගත්තට. ඇත්තටම ඔබේ ඇරයුම මට අහක දාන්න බෑ. බොහොම ස්තුතියි. ඔයාගේ සංගීත ගමන ගත්තත් අවුරුදු 30ක්. ඔව්. දැන් මේ අවුරුදු 30 තුල පුරාවට මාධ්‍යයේ මමත් අවුරුදු 20කට ආසන්න කාලයක් මාධ්‍යෙ මම ඉන්නවා වැඩ කරනවා අපි හම්බ වෙලා තියෙනවා. හැබැයි කිසිම නරකක් ගාව ගත්ත කෙනෙක් නැති කෙනෙක් තමයි රොෂාන් ප්‍රනාන්දු කියලා කියන්නේ. පෞල් ජීවිතෙත් හරි බැලන්ස් එකේ යන සංගීත ගමනත් හරි බැලන්ස් එකේ යන පුද්ගලයෙක්. කොහොමද මේ දෙක බැලන්ස් කරගත්තේ රොෂාන්? ඇත්තටම ලහිරු ඒකට මූලිකම හේතුව තමයි මගේ පියා. ඔහු තමයි අපිට ඒ ගුරුහරුකම් දුන්නේ. විශේෂයෙන්ම ඔහු අපිට මේ ජීවිතේ බැලන්ස් කරන හැටි. අපි මේ වෘත්තියක් හැටියට අපි ඉස්සරහට යන විදිහ යන්න ඕනේ කොහොමද කියන දේවල් අපිට කියලා දුන්නේ. විශේෂයෙන් මට මම ඔහුගෙන් ඉගෙන ගත්තා. ඒ වගේම මම පොතපත කියවලා මේ ලෝකේ ගැන ඒ වගේම අන්තර්ජාලයේ සැරිසරලා අපි හොයාගත්තා ඒ රටවල අය කොහොමද මේ තැන්වලට ගියේ. ඒ අය කොහොමද මෙච්චර කාලයක් ඒ අයගේ මේ සංගීත කණ්ඩායම් එහෙම නැත්නම් ඒ ව්‍යාපාර අවුරුදු ගාණක් කියලා තියාගත්තේ කියලා. ඒ එකකදී මට ආපු දෙයක් තමයි විශේෂයෙන්ම ක්වොලිටි කන්ට්‍රෝල් කියන එක. ක්වොලිටි එක පළවෙනි එක. ඊළඟ විනය. ඊට පස්සේ අපි කරන දේ අපේ රසිකයාට පැවැත්මක්, ඒ කියන්නේ පවතින දෙයක් කරන එක. ඉතින් ඔන්න ඔය කරුණු කාරණා ගොඩක් එකතු කරන් තමයි මේ අවුරුදු 30ක් අපි මෙහෙම ඉන්න හේතුව. ඒ කියන්නේ අපි විශේෂයෙන්ම අපි යන තැනක ඕන කෙනෙක් දන්නවා මේ ෆ්ලෑෂ්බෑක් එනකොට ඒගොල්ලොන්ට මේ දේවල් ටික තියෙන්න ඕනේ. ඒගොල්ලෝ මේ විදිහයි. ඒගොල්ලොත් එක්ක මේ වැඩේ කරනවා නම් මෙහෙමයි කරන්න ඕනේ. එහෙම අනිත් පාර්ශවයේ ඔළුව හදාගෙන තමයි අපිත් එක්ක වැඩ කරන්නේ. ඒ තමයි අපි ලැබපු ජයග්‍රහණය. ඒ කියන්නේ මෙච්චර කල් ඉන්න හේතුව, මේ නම මෙච්චර කල් තියාගන්න හේතුව අපි විනය, ක්වොලිටි එක සහ ප්‍රොඩක්ෂන් එක අපි කරන දේ අපි උපරිමයෙන් කළා. සාමාන්‍යයෙන් දැන් ඔය ප්‍රසංගයකට සහභාගී වුණාම විවාහ මංගල උත්සවයක් ගන්න දැන් අපි දකින්නවානේ සංගීත කණ්ඩායම් වෙනකොට ටේබල් එකක් දානකොට අනිවාර්යයෙන්ම අපි කියමුකෝ මොනවා ඩ්‍රින්ක් එකක් තියන්න වෙනවා. මත්පැන් පාන වර්ග තියන්න වෙනවා. ෆ්ලෑෂ්බෑක්ලා කොහොමද? එහෙම නැහැ. එහෙම නැහැ. එහෙම නැහැ. හේතුව තමයි ලහිරු අපිට වැඩිම වෙඩින්ස් වලට, ඒ කියන්නේ විවාහ මංගල උත්සව වලට ආරාධනා ලැබෙන සංගීත කණ්ඩායම. ගොඩක් වෙලාවට ගොඩක් අය හිතාගෙන ෆ්ලෑෂ්බෑක් කියන්නේ ලිමාන් ප්‍රසංග වේදිකාව විතරයි සංගීතවත් කරන්නේ. නමුත් ඔයා ඔය කියපු කාරණාවත් එක හේතුවක්. ඒ කියන්නේ විනය. විශේෂයෙන්ම අපි යන්නේ ඒ විවාහ මංගල උත්සවයට එන අයව සතුටු කරන්න. අපි සතුටු වෙන්න නෙමෙයි. දැන් ඒකට ගිහිල්ලා අපි බීලා, අපි කාලා, අපි අපිට ඕන විදිහට ආතල් අරගෙන අපි ඒගොල්ලන්ගේ හොඳම දවස නාස්ති කරලා දැම්මොත් ඒ මිනිස්සුන්ට තියෙන්නේ ඒගොල්ලන්ගේ ජීවිතේ ඒක හොඳම දවසේ. ඒක අපි නාස්ති කරලා දාන්න බෑ. ඒක නිසා අපි හොඳ අවදියෙන් ඉන්න ඕන. මොකද එතන කන බොන මිනිස්සු ඉන්නේ. ඒ මිනිස්සුන්ගේ ජීවිතේ, ඒගොල්ලන්ගේ ජීවිතේ හොඳම දවස. ඒගොල්ලෝ ඩ්‍රින්ක් එකක් ගන්න පුළුවන්, ඒගොල්ලෝ ඩාන්ස් කරන්න පුළුවන්, ඒගොල්ලෝ නේ ඒගොල්ලෝ හරිම සතුටු වෙන අවස්ථාවක්. එතකොට අපි සිහියෙන් ඉන්න ඕන. ඒ කියන්නේ මට බාර දෙන කොටස තමයි සංගීතය. ඉතින් ඔය ඔක්කොම එක්ක අපේ ටේබල් එක වෙනම තියෙනවා. ඒ ටේබල් එකට ලිකර් මොකුත් එන්නේ නැහැ, ඩ්‍රින්ක්ස් එන්නේ නැහැ. අපි හොඳ අවදියෙන් ඉන්නවා. අපි හොඳ අවදියෙන් ඉඳලා අපි අනිත් අයට චූන් දෙනවා. අපි චූන් ගන්නෙ නැහැ. අර මං මුලින්ම අහපු ප්‍රශ්නේ ඊටු කොටස දැන් පෞල් ජීවිතය ගත්තත් රොෂාන් ප්‍රනාන්දුගේ නමට කැලලක් එකතු වෙලා නැහැනේ කොහෙවත්. දැන් මම ඒක අහන්නේ දැන් කලාලෝකයේ ගත්තම අපි ගොඩක් වෙලාවට අපිට අහන්න දකින්න හම්බෙන දෙයක් තමයි එක්ක ඩිවෝස් වුණා කියන්න පුළුවන් නැත්නම් යම් යම් ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. ඔක්කොමලා නෙමෙයි. නමුත් සාමාන්‍යයෙන් අර ජනවහරේ තියෙනවනේ ආ කලාකරුවන්ගේ පවුලන මේ වගේ ප්‍රශ්න වෙන්න පුළුවන්. මේගොල්ලෝ ජනප්‍රිය නිසා මිනිස්සු හම්බෙන නිසා කියන දේ. රොෂාන් කොහොමද පෞල් ජීවිතේ ඔය මට්ටමේ සාර්ථකත්වයක් තියාගත්තේ? මොකද ඔබ ලෝකේ වටේ යනවා. ජනප්‍රියත්වයක් තිබෙනවා, ඔබට මුදලුත් තිබෙනවා. ඔව්. ඇත්තටම ලහිරු බොහොම ලස්සනට ඉන්නවා, අඳින කරනවා එදා ඉඳලම. ඇත්තටම ලහිරු මෙහෙමයි. දැන් ගොඩක් වෙලාවට අපි අපේ ජීවිතේ තියෙනවා ස්ටෙප් බයි ස්ටෙප්. ඒ කියන්නේ අපි ජීවිතේ අපි ගමුකෝ නොමැරි අවුරුදු 70ක් ජීවත් වුණොත් ඔය 70 අපි කැටගරයිස් කරගන්න ඕනේ.
ළමා කාලේ. ඊට පස්සේ එනවා තරුණ කාලේ. ඊට පස්සේ එනවා මැදිවිය, මහලු විය. ඔහොමම ඇවිල්ලා ඔය 70 සම්පූර්ණ කරන්න නොමැරි හිටියොත්. ඉතින් මම හිතපු දෙයක් තමයි අපේ ජීවිතේ ඒ කාල ඒ විදියට අපිට ගෙවන්න පුළුවන්. සමහරක් වෙලාවට ආර්ථික අපහසුතාව තියෙන්න පුළුවන්, මානසික ප්‍රශ්න තියෙන්න පුළුවන්. මේ දේශපාලනික ප්‍රශ්න මත රටේ වාතාවරණය, රටේ යුද්ධයක් තිබ්බා. ඒ වගේ ප්‍රශ්න මත එක එක දේවල් වෙන්න පුළුවන්. රැකියාවේ වෙනස්කම්. ඉතින් ඒවත් එක්ක එහෙම එනකොට අපි අපේ ජීවිතේ බැලන්ස් කරන් යන්නේ කොහොමද කියන එක අහන්නේ පවුලක් විදියට. එතකොට මම කියන්නේ පවුලට පළවෙනි තැන දෙන්න ඕනේ. මගේ ජීවිතේ සංගීතය දෙක. එක පවුල. හේතුව සංගීතය දෙක. ඔව්. හේතුව මම වැඩි වෙලාවක් ඉන්නේ ගෙදර පවුලත් එක්ක. මම සංගීතය කරන්නේ ස්ටේජ් එකේ උඩරිම පැය 4යි. ඔය ඉතින් දැන් කොරෝනා වලට කලින් දැක්කොත් රොෂාන් ඔයගොල්ලෝ මේ මියුසිකල් ෂෝ වලමනේ එක්කෝ එළියේ ප්‍රසංගයක් නැත්තම් රූපවාහිනී ආයතනයක නැත්තම් ගුවන්විදුලි ආයතනයක නැත්තම් පිටරටක. නැත්තම් පිටරට. ඔව්. හැබැයි ඒ කාලය උඩරිම පිටරටක ගියොත් උඩරිම මැද පෙරදිග වගේ ගියොත් නම් සතියයි. යුරෝප් හරි USA කැනඩා ඒ වගේ ගියොත් තමයි අපි මාස එකමාරක් ඉන්නේ. ඒකත් අවුරුද්දකට දෙකකට එක වතාවයි. හැබැයි ලංකාවේ නම් පැය 5යිනේ මේ රට ඇතුලේ. උපරිම ඒ පැය 5 ඇතුලේ අපි ගිහිල්ලා උපරිම පැය 4ක ෂෝ එකක් කරලා එනවා. හැබැයි මම වැඩිපුරම ඉන්නේ ගෙදර. එතකොට මට හොඳට මගේ වයිෆ්ගේ මූණ දිහා බලන් කතා කරන්න පුළුවන් වෙන්න ඕනේ. වැඩිම මහන්සි වෙන කෙනා. මම මගේ පවුල නගා සිටවන්න මම මගේ මහන්සියෙන් දෙන දේ වගේම මගේ දරුවෝ බලා ගන්න, මගේ මානසිකත්වය හොඳින් තියන්න, මගේ ඇඳුම් පැළඳුම් හොදලා කරලා මාව ලස්සනට යවන්න, මට දෙන කෑම ටික පිරිසිදුව හදලා මාව නිරෝගීමත්ව තියන එක, මගේ ඔළුව අවුල් කරන්නේ නැතුව ගෙදර ආපුවම මට මගේ ප්‍රශ්න අහලා ඔයාට අද මොකක්ද උනේ, අද වැඩක් හොඳින් කරාද? එතකොට මම උපයගෙන එන මුදල් හරියට කළමනාකරණය කරලා ඉතුරු කරලා ලහිරු එක ලොකු පාට් එකක්. ඒ පාට් එක ඉස්සරහා අපි කරන්නේ පොඩි දෙයක්ද කියලා හිතෙනවා. ඉතින් ඒකට රෙස්පෙක්ට් එක දෙන්න ඕන. එතකොට වයිෆ්ට ඒ ගෞරවය දෙනවා. ඊට පස්සේ දරුවෝ බලාගෙන ඉන්නවා අම්මා තාත්තා දිහා. ගොඩක් වෙලාවට සමහරක් දෙමව්පියෝ කියනෝනේ මේ දරුවෝ හැදිලා නැහැ, නැත්නම් මේ දරුවෝ මෙහෙමයි මෙහෙම වෙනවා, කතා කරන්න දන්නේ නැහැ. ගොඩක් වෙලාවට අම්මා තාත්තගේ හැසිරීම තමයි දරුවන්ට යන්නේ. එහෙම නැත්නම් ඔය ජාන වලින් ආපු දේවල් තමයි යන්නේ. එතකොට අපි දැනගන්න ඕන දරුවෝ ඉස්සරහා කතා කළ යුතු දේවල් මොනවාද? පෞද්ගලිකව කතා කළ යුතු දේවල් මොනවාද? දෙමව්පියෝ දෙන්නේ දරුවෝ ඉස්සරහා හැසිරෙන්නේ කොහොමද? දරුවන්ට අපි ආදර්ශමත් වෙන්නේ කොහොමද? අපි දරුවන්ව හදන්නේ කොහොමද? මොකද පුංචිම කාලේ තමයි ඔය හදා ගන්න ඕනේ. අවුරුදු 10 පැන්නයින් පස්සේ ළමයෙක්ව හදන්න හරි අමාරුයි. ඒ කියන්නේ වැරදි හදන්න අමාරුයි. එතකොට එයා තේරුම් ගන්නවා වයස. පොඩි කාලේ තමයි එයාට දෙන්න ඕනේ පිළිවෙල, පිරිසිදුකම, අධ්‍යාපනය, හොඳ නරක නේ, ගුණධර්ම, ආගම දහම, ඔය වගේ දේවල් කියලා දෙනවා. ඉතින් අපි උත්සාහ කරනවා. මේ අතුරු ප්‍රශ්න දැන් අඹුසැමියන් අතර ප්‍රශ්න ඇති වෙන්න පුළුවන් නේ, ගැටලු ඇති වෙන්න පුළුවන් නේ, ප්‍රායෝගිකයිනේ ඒක. ඔබ එවැනි අවස්ථාවලදී ඒ වගේ ප්‍රශ්න කතා කරද්දී දරුවෝ ළඟ තියාගන්න නැත්නම් දරුවන්ව එතනින් අයින් කරනවද? බොහෝ දුරට අපි කතා කරන්නේ පෞද්ගලිකව අපි දෙන්න විතරයි. ගොඩක් අපි තර්ක කරනවා ලහිරු. හැබැයි අපි දෙන්නම දන්න දෙයක් තියෙනවා. තිලිනි හරිනම් මම පිළිගන්නවා ඔයා හරි කියලා. එයා දන්නවා රොෂාන් හරිනම් එයා පිළිගන්නවා රොෂාන් හරි කියලා. ඔච්චරයි. සිම්පල්. මෙහෙම S2 දිහා බලන් හොඳට වයිෆ්ගේ S2 දිහා බලන් කතා කරන්න පුළුවන් වෙන්න ඕනේ. මොකද මිනිස්සු මෙහෙමයි ලහිරු ඇත්තටම දැන් කලා ක්ෂේත්‍රයේදී ගොඩක් වෙලාවට විවිධ අය හම් වෙනවා. ඒ වගේ සමහරක් වෙලාවට සමහරක් අයට ඔය සම්බන්ධතා ඇති වෙන්න පුළුවන්. හැබැයි ඒව ගෙදර අරන් යන්න හොඳ නැහැ. අපි ගෙදර අරන් යන්න හොඳ නැහැ. මොකද අපි ගිහිල්ලා නිදා ගන්න තැන, වැටෙන තැන, මං කිව්වේ උපරිමයේ සලකන තැන. ඒකට ඒ ගෞරවය දෙන්න ඕන ලහිරු. ඒ ගෞරවය දුන්නාම අපිට පෞල් ජීවිතේ, මොකද අපේ පෞල් ජීවිතේ තමයි එතනින් පස්සේ ඒක ඇතුළේ වෙන දේවල්, එළියට යන දේවල් තමයි අපේ දරුවෝ මූණ දෙන්න ඕන ඒවට. අපි දරුවෝ හදලා ලොකු කරලා, ලොකු උස්මහත් කරලා අපි ඒගොල්ලන් එළියට යවද්දි ඒගොල්ලන්ට අපි කරන හැම එකකම බලපෑමක් එනවා. අපි ඒව දැනගන්න ඕනේ. ඊළඟට හරිම සරලයි අපි ගියේ ඇතුලේ. මම ෆ්ලෑෂ් බෑක් රොෂාන් නෙමෙයි ගෙදර. මම තාත්තා. අපි සෙල්ලම් කරනවා. සින්දු කියද ඒ වගේ දේවල් අපි කරනවා. ගෙදර කතා කරනවා. ඉතින් අපි ගොඩක් වෙලාවට දැන් දරුවෝ එක්ක ගොඩාක් වෙලාවට මම දන්න දෙයක් තමයි ගොඩාක් වෙලාවට ගොඩක් ගෙවල් වල දරුවන්ට ඇහුම්කන් දෙන්නේ නැහැ. දෙමව්පියෝ තමයි දරුවන්ට කියන්නේ. උදේ එලා හැන්ද වෙනකන් දරුවන්ට කියනවා. අර එහෙම කරන්න මෙහෙම කරන්න කියලා. නමුත් දරුවන්ට පොඩ්ඩක් ඇහුම්කන් දෙන්න ඕනේ. ඒගොල්ලන්ට අවශ්‍ය දේ කියන්න. එතකොට ඒගොල්ලෝ කියනවා. ඒ එහෙම කියන්න බැරි වුණාම තමයි
අර වෙන තැන්වල වෙන අයව තෝරගන්න ඒගොල්ලන්ගේ ප්‍රශ්න කියන්නේ. අපිත් ලහිරු කවුරුත් කලින් කසාද මෙදලා ප්‍රැක්ටිස් එකක් නැහෙනි. පළවෙනි විවාහයෙන් තමයි වුන් මේවා ඉගෙන ගන්න. කලින් දරුවෝ හදලා පුහුණු වීමක් නැහෙනි. එහෙම කරන කොහේ ක්ලාස්ුත් නැහෙනි. මේකෙම තමයි දේවල් ඉගෙන ගන්න. ඉතින් ගොඩාක් වෙලාවට වෙන්නේ අපිව අපේ අම්මලා තාත්තලා ගෙදර හදපු විදිහට තමයි අපි අපේ දරුවෝ හදන්නේ. නමුත් අපි ඒ දෙකෙන් වෙන් කර ගන්න ඕන. අපිට වෙච්ච අඩුපාඩු, අපේ තිබ්බ අඩුපාඩු ඒ ටික අයින් කරගෙන අපි මෙහෙට ගන්න ඕන. අපි කියන්නේ අපි 100%ක් හරි කියලා. කොහොම වෙයිද දන්නේ නැහැ මේ දෛවය. නමුත් උත්සාහ කිරීම වැදගත්. පවුලක් ඇතුළේ ලස්සනට ජීවත් වෙන එක. එතකොට ඒක පවුලක් වෙනවා. ඒක ඇතුළේ අර ස්ටෙප් බයි ස්ටෙප් ආපුවම ළමා කාලේ, තරුණ කාලේ පවුල ඇතුළේ අපි අකාලේ නොමරුණු වයසට එතකොට ඒ දරුවෝ දිහා බලලා ඉන්න සුබවාදීව හිතනවා. ඔබ ජීවිතේ මත්පැන් පානය කරලා තියෙනවද? නැහැ. දුම්බැටි? නැහැ. මත්ද්‍රව්‍ය? නැහැ. කවදාවත් නැහැ. හැබැයි ඔය ටෙස්ට් කරලා තියෙනවා සමහර වෙලාවට. ටෙස්ට් කරන්න. ඔය දැන් යාළුවෙක් එද්දී බේරෙන්න බෑනේ. චුට්ටක් දෙන්නු කියලා අරගෙන ඒගොල්ලන් අර වට්ටන්නේ චුට්ටක් මෙහෙම කරලා තියලා එහෙම කරලා තියෙනවා. හැබැයි ඔබට සාපේක්ෂව ඔබ ඔය කියන සක්සස් ස්ටෝරි එකට ඒකත් හේතුවක්ද රොෂාන්? සමහර තැන්වලදී ගැලවෙන්න. ඔව් දැන් මෙහෙම එකක් තියෙනවා. ගොඩක් මම අහන්නේ මේක සාපේක්ෂ වෙන්න පුළුවන්. මම ඔබෙන් අහන්නේ නෑ. ඔබ හරි. ගොඩක් වෙලාවට ওই මිනිස්සු නැති වෙන්නේ අනිත් අය ඉස්සරහා පොරක් කියලා පෙන්වන්න ගිහිල්ලානේ. ඒ කියන්නේ මට හොඳට බොන්න පුළුවන්. මට ගොඩක් මේ ගර්ල්ස්ලා ඉන්නවා. ඒගොල්ලන් මට ඕන වෙලාවක කතා කරලා ගේන්න පුළුවන්, පාවිච්චි කරන්න පුළුවන්. මට තව ඕන වාහනයක් ගන්න පුළුවන්. මම හිතන්නේ පොරක් වෙනවා කියලා කියන්නේ කැපිලා පේන්න ගිහින් පෙනිලා කැපෙන්න වෙනවනේ. එහෙම වෙන්න හොඳ නෑ. ඔය ඕන තැනක ඉන්න ඕනේ. හැබැයි තමන් වෙන්න ඕනේ. අර කතාවක් තියෙනනේ උප්පත්තිය විපත්තිය අතරමැද ප්‍රතිපත්තියක් නැත්නම් ඒකම අනස්පැත්තියක් කියලා. ඒ නිසා මගේ ප්‍රතිපත්ති මා සතුයි. මම අනිත් අයට ඕන විදිහට ඉන්න ඕනේ නැහැ. මගේ ප්‍රතිපත්ති මත මම පිහිටන්න ඕනේ. ඒක මත තමයි මගේ දියුණුව ඉදිරිය සියල්ලම රඳාපවතින්නේ. මොකද අනිත් අය අපිත් එක්ක එදිනෙදා හම්බෙලා යන කට්ටිය. ඒ අය පිනවන්න, ඒ අය සතුටු කරන්න, ඒ අය ඉස්සරහා පොරක් වෙන්න ගියාම තමයි මේ ඔය කියන ප්‍රශ්නේ ඉන්නේ. නැති ප්‍රශ්න. ඔව්. සාමාන්‍ය රොෂාන් මේ දැන් පහුගිය කාලේ අර දේශපාලනික සමාජය තුල ආපු විවේචනත් එක්ක ඔබට ආව ප්‍රධාන විවේචනය තමයි ඔබ පහුගිය ජනාධිපතිවරණ කාල සීමාවේදී ඔබ සඳහන් කරපු දෙයක් තමයි රට ගැන හිතන අයට රටයයි බඩ ගැන හිතන අයට බඩයයි. ඊට පස්සේ ඒ ඇගීම ඔබට ලැබුණා ඒ කාලේදී. අපි දැක්ක සෝෂල් මීඩියා ගියොත් සෑහෙන දෙනෙක් මේක ෂෙයා කරා. හැබැයි කාලයක් යනකොට ඒ අයම තමයි ඔන්න රොෂාන්ට මොකද වුනේ? රොෂාන් මෙහෙම කිව්වා අද කොහොමද? මේ දේවල් ඔබ ඔක්කොම කලින් කියන්නේ මේ ෂෙයා වෙන පෝස්ට් ඔබට එල්ල වෙච්ච විවේචන ඔබ බැලුවද? නෑනේ. ඔයා කියද්දි තමයි දන්නේ. මට යාළුවොත් සමහරක් කෙනෙක් කියනවා මෙහෙම තිබුණා කියලා ගොඩක් කරලා හිරු මම බලන්නේ නැහැ. බලන්නේ නැති හේතුව මගේ වැඩත් එක්ක ඇඩ්මින් කෙනෙක් ඉන්නවා. ඉතින් සමහරක් කරලා මෙහෙම තිබ්බා මෙහෙම මං කිව්වා අනේ මල්ලි වට මොකුත් ලියන්න යන්න එපා. පව්. ඒගොල්ලෝ ප්‍රශ්නවලනේ ඉන්නේ. ඒගොල්ලන්ට ගෙදරිනුත් ප්‍රශ්න ඇති. ඒගොල්ලන්ට රැකියාව කරතැනුත් ප්‍රශ්න ඇති. ඒගොල්ලන්ට ගමනුත් ප්‍රශ්න ඇති. එතකොට දැන් ඒගොල්ලන්ට බයින්න කවුරු හරි වුණා. එතකොට ඒගොල්ලෝ අන්තිමට අපිට හරි පොඩි මොන හරි දෙයක් කියලා බැනලා හිත සතුටු කරගන්න හොඳයි කියලා. ඔය රට ගැන හිතපු සහ බඩ ගැන හිතපු එකට එනවා නම් අදත් මම මේ ස්ථාවරේ ඉන්නේ. අපිට මොකද්ද මන්දා මේ රුදාවක් තියෙනවා මේ රට ජාතිය ගැන. ඒක මම කලාකරුවෙක් විදිහට ලහිරු දන්නවා මම රණවිරු ගීත නිර්මාණය කරලා තියෙනවා. මම ලේ දෙන්න යවලා තියෙනවා අපේ රණවිරු යුද්ධ කාලේ රණවිරුවන් වෙනුවෙන් තරුණයන්. එතකොට අපිට පුළුවන් විදිහට අපි කතා කරලා තියෙනවා. අපි ඒ රට වෙනුවෙන්. හැබැයි කිසිම දේශපාලන පක්ෂයක නමක් මං කියනවා ලහිරු ඔය හැර දැකලා තියෙනවා. කිසිම දේශපාලනඥයෙක්ට ඡන්ද දෙන්න තියෙන කියලා මම ඔයා මගේ වොයිස් කට් එකක් දැකලා තියෙනවා. නැහැ. අපි පුද්ගලයෝ මත නෙමෙයි කතා කරලා තියෙන්නේ. රට ජාතිය ගැන යම්කිසි කැක්කුමක් තියෙනවා. රණවිරුව ගැන කැක්කුමක් තියෙනවා. ඒ වෙනුවෙන් තමයි අපි කතා කරලා තියෙන්නේ. ඉතින් ඒක මගේ ඇඟේ ලේවල තියෙන දේ. ඒ කියන්නේ අපි කාටවත් සහතික දෙන්න බෑනේ මේකේ. මේක කාටවත් සහතික දෙන්න බෑ හෙට දවසේ මොනවා කරද කියලා. ඒ පවතින தත්ත්වය අනුව. ඒ தත්ත්වයේ පවතින මොහොතේ ඒ தත්ත්වය අනුව තමයි අපි කියන්නේ. තාමත් ඔබ ඒ මතේම දින්නේ. ඔව් මම රට ජාතිය ගැන ඉන්නේ. මම මේ රටට ජාතියට ආදරේ. මම දන්නවා ඒ වගේ දහස් ගාණක් ඉන්නවා. පිට රටවල ගොඩක් මට හම් වෙනවා රටවලට ගියාම මේ රට දාලා ගියාට ඒ මිනිස්සු මේ රටට පුදුම ආදරේ. ඔයා හොඳට බලන්නකෝ. වැඩිපුරම මේ රට ජාතිය ගැන උනන්දු වෙන්නේ මේ ලංකාවේ ඉන්න අයට වඩා පිට රට ඉන්න අය. හරි. පහුගිය ජනාධිපතිවරණදී ඔබේ ඡන්දය ලබා දුන්නේ කාටද? වර්තමාන ජනාධිපතිතුමාට. ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා. වර්තමාන පවතින රජය පිළිබඳ ඔබේ අදහස් විවේචන තියෙනවා. විවේචන තියෙනවා. ඔබට තියෙන ප්‍රධාන විවේචනය මොකක්ද? ඇත්තටම ලහිරු
ප්‍රධාන විවේචන කියන්නේ කීපයක් තියෙනවා. කරපු හොඳ දේවලුත් තියෙනවා. ඒ කියන්නේ අපිට තිබ්බේ මේ මෙතනට එන්න ඉස්සෙල්ලා කොරෝනා එන්න ඉස්සෙල්ලා අපේ රට තිබ්බ ප්‍රධානම දේ තමයි මේ යුද්ධෙන් පස්සේ අන්තවාදී. ඒ කියන්නේ මේ පුංචි රට මේ පුංචි ජාතිය මේ ලස්සන බෞද්ධ සංස්කෘතිය මේ තියෙන දේවල් විනාශයක මුල අපි දැක්කා. ඒක අන්තවාදී. ඉතින් ඒකට තමයි මේ රටේ මිනිස්සු කිව්වේ අපිට කන්න ඕනෙත් නැහැ. කොහොම හරි මේ අන්තවාදී අදහස් මේවා වෙනස් කරලා මේ අන්තවාදීන් පළවා හැරලා මේ රට බේර ගන්න ඕන කියන තැනට තමයි මං හිතන්නේ ලංකාවේ බහුතරයක් හිටියේ. ඒ අය බඩගෙන හිටපු අය නෙමෙයි. ඒ අය රට ගැන හිටපු අය. එතකොට ඒ අය එහෙම හිතලා තමයි මං හිතන්නේ මේ ජනාධිපතිතුමාට මේ අවස්ථාව ලබා දුන්නේ. ඉතින් එතුමාට අවස්ථාවක් තියෙනවා. එහෙම බලාපොරොත්තු තියාගත්තු. එහෙම රට ජාතිය ගැන ආදරය කරපු මිනිස්සුන්ගේ බලාපොරොත්තු ඉෂ්ට කරන්න. ඒක අපේ වැඩේ අපි කරලා ඉවරයි. දැන් එතුමාට තියෙන්නේ. එතුමා කිව්වනේ අවුරුදු 5ක් දෙන්න. මාව විනිශ්චය කරන්න කියලා. ඉතින් තව 3ක් තියෙනවනේ. ඉතින් ඒ 3ට ඉස්සෙල්ලා අපි මොකුත් කියන්න හොඳ නැහැ. ඒ 3ත් බලන් ඉන්න ඕනේ. හැබැයි ඒ 3ෙත් අපිට එතුමාගෙන් ඒ දේවල් උනේ නැත්තම් අනිවාර්යෙන්ම මම විශ්වාස කරන දෙයක් තියෙනවා. අපි විශ්වාස කරපු දේ, අපි හිතපු දේ කෙනෙක් නොකරුවොත්, අපිට පොරොන්දු වෙච්ච දේ කෙනෙක් නොකරුවොත් අපි ඔහුට නැවත ඡන්දෙ දිය යුතු නැහැ. හේතුව ලහිරු මම මගේ සංගීත කණ්ඩායමින් ගිය හෝ ඉවත් කර කිසි කෙනෙක් ආයෙ ගන්නෙ නැහැ. ප්‍රතිපත්තිමය තීරණය. ඒක මගේ ප්‍රතිපත්තිමය තීරණය. අපේ ලංකාවේ අපිට 71 ඉඳන් අද වෙනකම් අපිට වැරදිලා තියෙන්නේ. අපි මේ බලය හුමාරු කරලා තියෙන්නේ, බාලය දීලා තියෙන්නම දෙපිරිසක් අතරට. දීලා තියෙන්නේ. ඒ කියන්නේ අසාර්ථකයි කියලා බැනලා අපි යවලා ආයෙ වෙන කෙනෙක් ගන්නවා. ඊට පස්සේ එයා ටික කාලයක් යනකොට එයාට බැනලා ආයෙ අර අසාර්ථක වෙච්ච කෙනාටම දෙනවා. ඉතින් මම කියන්නේ ජනතාව බුද්ධිමත් ගොඩක් දැන්. හරි. ඔබ දේශපාලන ගැන කතා කරන නිසා දේශපාලන වහල්ලු කියන සංකල්පය ගැන ඔබ මොකද හිතන්නේ රොෂාන්? නෑ වහල්ලු කියලා ඔය ගොඩක් මේ වහල්ලු කියලා තව කෙනෙකුට කියන්නේ ඒගොල්ලන්ගේ ප්‍රොෆයිල් වලට ගිහලා බලපුවම තව කාගෙම හරි වහලෙක්නේ. ඒ කියන්නේ එහෙම කියන්නේ ගොඩක් වෙලා තවත් කෙනෙක්ගේ එහෙම කෙනෙක් තමයි. හැබැයි මම නම් කවදාවත් එහෙම කෙනෙකුට එහෙම නිග්‍රහ කරන්නේ නැහැ. හේතුව වහල් භාවය කියන්නේ මිනිහෙක්ව බලෙන් අල්ලගෙන ඇවිල්ලා තියලා වැඩ ගන්න එකට. මේක කරපන් අරහෙම කරපන් කියන එකට. හැබැයි ලංකාවේ තියෙන වහල් භාවයටත් වඩා ලංකාවේ තියෙන්නේ දේශපාලන බැතිමත්තු ඉන්නේ. අදහනවා. අන්න ඒක දරුණුයි. ඒ කියන්නේ මෙච්චර කාලයක් මම මෙයාගෙන් පිට ඡන්ද දෙන්නේ නැහැ. ඒ කියන්නේ භයානකමකුත් තියනවද? ඔව්. ඉතින් ඒකනේ මේ දැන් 71 ඉඳලා අපි මේ විඳවන්නේ. නේ? මේ අපි ඇවිල්ලා තියෙන්නේ. දැන් එහෙමනම් ඔය ආපු හැමෝම මේ රට දියුණු කරලා තියෙන්න බෑ. අද ඔයයි මමයි කතා කරන්න ඕනේ අපි ණය නැති පිරිසිදු රටක ඉන්නේ කියලා. මට වෙලාවකට හිතෙනවා මේ අපි මේ කියන දේශාභිමාන ගීත මේ තියෙන මේ නිදහස් උත්සව තියන්න සුදුසුසත් කියලා. ඇයි ඒකට හේතුව අපි කොච්චර අභිමානවත් જાතියක් අරවම මොනවා කිව්වත් ලෝකේ වටේටම නැහැයි. අවසාන විකාර බංග්ලාදේශ වගේ රටවලුත් ණය ගන්න දරුවන නැහැයි. ඉතින් එතකොට අවංකව අපිට කතා කරන්න බෑනේ ලහිරු. මේ අපි ශ්‍රේෂ්ඨ જાතියක් කියන එක. ශ්‍රේෂ්ඨ මිනිස්සු බිහි වෙච්ච රටක් මේක. ශ්‍රේෂ්ඨ જાතියක්. ඉතින් ඊට වඩා මට හිතෙනවා තමයි අර රජ කාලේ මේක පෙර දිග ධාන්‍යගාරේ වෙලා තිබ්බ කියනවනේ. ඒ කාලේ හොඳට තියෙන්නේ නැති කියලා. මොකද මේ එන දේශපාලඥයෝ මේ මිනිසුන්ව රවට්ටලා මිනිසුන්ගෙන් හොරගම් කරලා අහිංසක ජනතාව පීඩාවට පත් කරලා විතරයි තියෙන්නේ. ඉතින් එතකොට එතන ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් ඒක තමයි මට ඒ ගැන කියන්න තියෙන්නේ. හරි. දැන් මේ කොරෝනා තුන්වෙනි රැල්ල, පළවෙනි රැල්ල ආවා, දෙවෙනි රැල්ල ආවා. දෙවෙනි රැල්ලේදී අපි දැක්කා ඔබ ඇතුළු මේ සංගීත ශාස්ත්‍රයේ ඉන්න කලාවේ ඉන්න බොහෝ දෙනෙක් සංගීත කණ්ඩායම් වෙනුවෙන් නැත්නම් සංගීත ශිල්පීන් වෙනුවෙන් නැගී සිටින්න පෙරමුණ ගන්න සූදානම් වුණා. මේ ඔක්කොම තියදී හිතන්න මේ කොරෝනා 1 2 3 දැන් 3කට ඇවිල්ලානේ තියෙන්නේ. තත්ත්වය ටිකක් භයානක වුණානේ. ප්‍රසංග වේදිකාවට ඇත්තට මොකද උනේ? ඇත්තටම ලහිරු ප්‍රාසංගික කලාකරුවෝ කියන්නේ සංගීත ප්‍රසංග වේදිකාවත් එක්ක එලිමහනේ යැපෙන අය. ඕක ඇතුලේ ගොඩක් අය ඉන්නවා. සංගීත කණ්ඩායම විතරක් නෙමෙයි. ගොඩක් අය මට නම් වශයෙන් කියන්න ඒ කියන්නේ සංගීත කණ්ඩායම්, කාර්මික ශිල්පියෝ, ගායන ශිල්පිනියන්, නර්තන ශිල්පීන්, වීඩියෝ, වේදිකා තව ගොඩක් ඉන්නවා. සාන ෂෝ එක කඩලකුණ මිනිස්සුත් උතන්ට ආයත්. ඔව් ඒ ලොකු පාරක්. ඒ කියන්නේ ලක්ෂ 7ක් විතර පිරිසක් මේ රටේ එලිමහන් ප්‍රසංග කලාවෙන් යැපෙනවා. එතකොට මේ කොරෝනා ව්‍යසනයත් එක්ක මේ රටේ හැමදාම මුලින්ම මොන හරි දෙයක් උණු ගමන් නවත්තන්නෙත් එලිමහන් ප්‍රාසංගික කලාව. අවසානට පටන් ගන්නෙත් ඒක. ඉතින් ඔය දැන් පළවෙනි රැල්ල නම් අපිට එහෙම ඉවසන්න වුණා. ඊට පස්සේ දෙවෙනි රැල්ලේ අවසානයත් එක්ක හැම ක්ෂේත්‍රයක්ම සාමාන්‍ය විදියට යවත් කාලින වුණා.
වැඩ කරන්නේ. ඉතින් අපි ඔබට මතකයිනේ පහුගිය කාලේ මමත් කතා කරා. පුළුවන් නම් මේක සෞඛ්‍ය ක්‍රමවේද වලට අනුව මේක කරන්න ලබා දෙන්න කියලා. කියන්නේ වෙනදා අපි 25000ක් 30000ක් දාලා ෂෝ එකක් කරා නම් මේ තත්ත්වයක් එක්ක 1000කට 1500කට විතර එළිය ඩිස්ටන්ස් තියලා සෞඛ්‍ය ක්‍රමවේද වලට අනුව වටාවරණ දාලා මේක කරගෙන යන්න දෙන්න කියලා. හැබැයි තුන්වෙනි රැල්ලාවනේ. එතකොට ඒක ඉල්ලන එක සාධාරණ නෑනේ. මම හිතන්නේ දැන් සෞඛ්‍ය බලධාරීන් හිතන් හිටියේ මියුසිකල් ෂෝ වලින් විතරයි මේක හැදෙන්නේ කියලා. ඒක තමයි ප්‍රශ්නේ. හැබැයි මියුසිකල් ෂෝ වලින් විතරක් නෙමෙයි කියලා දැන් පෙනුණානේ. නේ? ඒ කියන්නේ නුවර එළිය ඔය වගේ කතරගම අරේ මෙහි ඔය තිබ්බ මහා පරිමාණයේ සෙනග එකතු වෙන තැන් වලින් මේක මේ අවුරුදු උත්සව මේ වලින් මේක මුළු රටටම ව්‍යාප්ත වුණා. ඉතින් එතකොට මම හිතනවා ඒගොල්ලෝ මියුසිකල් ෂෝ කරන්න එපා කියලා කියප එක හරි. හැබැයි ඒගොල්ලන්ට අනිත් එක පෙවුන්නේ නැති එක අපරාධයක්. කොහොමද ජස්පායකින් කොයි වගේ ක්‍රියාවලියක්ද මේ කොරෝනා කාල සීමාවේදී විශේෂයෙන්ම ඔබේ ශාස්ත්‍රයේ සංගීත ශාස්ත්‍රයේ ගත්තොත් මේ කලාකරුවන් වෙනුවෙන් සිදු කරේ? ඇත්තටම ලහිරු දැන් සංගමයක් ඔබ සභාපතියෙකි. සංගමයක් විදිහට අපි සතුටු වෙනවා. හේතුව කොරෝනා පළවෙනි රැල්ලේදී අපි නාමල් රාජපක්ෂ ඇමතුමාගෙන් කළ ඉල්ලීමකට පරිදි අපිට මේ පළවෙනි රැල්ල ඇවිල්ලා ටික කාලයක් යනකොට අපේ ප්‍රාසංගික කලාවේ අපේ සංගීත කණ්ඩායම් 50කට කියන්නේ රාජ්‍ය නාලිකා දෙකක ප්‍රෝග්‍රෑම් 50ක් ඒ කියන්නේ 25 ප්‍රෝග්‍රෑම් දෙකක් ප්‍රෝග්‍රෑම් 50ක් අපිට දෙන්න පුළුවන් වුණා සංගීත කණ්ඩායම් 50කට. ඒ වගේම ගායන ශිල්පීන් 150කට. ඒ වගේම නිවේදන ශිල්පීන්. ලහිරු ජීවිතේට රාජ්‍ය නාලිකාවක නවුස් කරලා නැහැ. නිවේදන කටයුතු කරලා නැහැ. එහෙම 50 දෙනෙකුට අපිට පුළුවන්කම ලැබුණා සංගමයක් විදියට ජස්පා අවස්ථාව දෙන්න. ඉතින් අපි ගොඩක් සතුටටපත් වෙනවා. ඒ අවස්ථාව සංගමයක් විදිහට අපිට කරන්න පුළුවන් වුණා. එතකොට ඔහොම ඇවිල්ලා දෙවන රැල්ලත් ඇවිල්ලා නිමා වෙලා අපිට පුළුවන්කම ලැබුණා වියලි සලාක මේකෙන් පීඩාවටපත් වෙලා ඉන්න අපේ සහෝදර ශිල්පීන් වෙනුවෙන් වියලි සලාක ලබා දෙන්න. ඒ වගේම රුපියල් 5000. ඒක මේ රජෙන් දෙන එක නෙමෙයි. අපේ හිතවත්තුන්ගෙන් අපි උදව් අරගෙන ලබා දෙන්න. එතකොට ඒකට අපිට උදව් කළා විශාල පිරිසක්. ඒ කියන්නේ දේශීය සහ විදේශීය ඉන්න අපේ හදවත තියෙන මිනිස්සු. ඒ කියන්නේ සින්දුවක් අහලා කවදා හරි එයාගේ දුක තුනී කරගත්තු මිනිස්සු. අනේ මේ මිනිස්සු මෙහෙම වෙලා අපි උදව් කරන්න ඕනේ කියලා. ඒක මම මූලික උනේ එහෙම අයට අපි එහෙම උදව්වක් කළ යුතුයි. කියන්නේ මනුෂ්‍යත්වයේ මේ වෙලාවේ බෙදාගත යුතුයි කියන එක. මම ඇතුළු ජස්පා කණ්ඩායම. එතකොට දැන් අපි තව එකක් සංවිධානය කරන් යනවා. ඒත් වැඩසටහනක්. දැන් මේ අවස්ථාවේ ඒත් තවත් පිරිසකට අපි වියලි ආහාර සහ රුපියල් 5000 දීමනාව සංගමයක් විදියට ලබා දෙන්න. ඉතින් අර මම හැම වෙලාවෙම කියන දේ තමයි ලහිරු ගිනි නිවන හමුදාවේ ඉන්න ඕනේ ගින්නක් තියෙන වෙලාවට. මොකද ගිනි නිවන හමුදාවේ වටිනාකම තියෙනවා. මොකද ගින්න නිවන්න පුළුවන්. ඒ නිසා සංගමයක වටිනාකම තියෙන්නේ මේ වගේ අවස්ථාවක තමයි සංගමයක් මූලික වෙලා ඔවුන්ට කරන්න පුළුවන් දේ. ඔවුන් කරන්න ඕන තමන්ගේ ශිල්පීන් වෙනුවෙන්. ඉතින් අපි කරන්නේත් ඒක තමයි. හරි. වැඩසටහන අතරතුර රොෂාන් වීවා කෝප් එක රහ බලන්නත් පුළුවන්. මේ දීර්ඝ කතා බහක් නිසා. උකු ගතියෙන් වැඩි මෝල්ට් රසයෙන් පිරි වීවා තේ එකට එකතු කර උකුම උකු තේ කෝප් එක උපරිම රස විඳ ගන්න. උකු ගතිය පිරි වීවා තේ එක සුපිරි. මට දැන් මේ දැන් කොරෝනා නිසා අවුරුදු දෙකක් අඩුම ගන්න නවතිලා හිටියද? ඔව්. දෙකක්. අවුරුද්දක්. දෙකක්. අපි දන්නන්නේ ඉදිරි කාල සීමාව කොයි වගේද කියන එක. සාමාන්‍යයෙන් කාලෙන් කාලට රොෂාන් කියලා කියන්නේ මේකේ ට්‍රෙන්ඩ්ස් හදන කෙනෙක්නේ. ඒක මුළු ලංකාවම දන්නවනේ. කොරෝනා වලින් පසු වෙන ෆ්ලෑෂ්බැක් සංගීත කණ්ඩායම යම් වෙනසක් තියනවද? වෙනසක් කරන්න සූදානම් වෙලා ඉන්නවද? ඔව් ලහිරු සාමාන්‍යයෙන් කතාවක් තියෙනවානේ මේ පරිණාමය නොවන මිනිසුන් වඳ වේ කියලා. පරිණාමය නොවන මිනිසුන් වඳ වේ. ඉතින් වෙනස් වෙන්න ඕනේ අපි. අලුත් වෙන්න ඕනේ. ඉතින් මේක කවද ඉවරෙයිද දන්නේ නැහැ. තව ටික කාලයක් අපිට මෙහෙම යන්න වෙයි. හැබැයි අපි පොඩි වෙනස්කම් වගේක් කරන්න ඕනේ කියලා මම හිතලා තියෙනවා. ඒ වෙනස්කම් එක්ක ෆ්ලෑෂ්බැක් අපි ඒ වගේම මම අපේ ක්ෂේත්‍රය එක්ක ගොඩක් කතා කරන දෙයක් තමයි අර මේ ප්‍රශ්න ගත්ත හින්දා මේ අපේ ක්ෂේත්‍රය අය ගොඩක් මේ ගැටලු වලට මුහුණ පාන්නේ ලහිරු උන්ගේ ස්ථාවරයත් උන් හදාගෙන නැහැ ගොඩක් වෙලාවට. ඉතින් ඒක නිසා දැන් මම හම්බෙන හැමෝටම කියනවා ලංකාව කියන රටේ සංගීත කරනවා නම් බුලත් තිර කඩයක් හරි දාගනින් කියලා. ඒ කියන්නේ මොන හරි තව පුංචි බිස්නස් එකක් පොඩි දෙයක් වුන් කරන්න ඕන. නැත්තම් මොකද සාමාන්‍යයෙන් ඇත්තටම ගත්තොත් ඔය සංගීත ශිල්පී ටිකක් කම්මැලි. ඔය ස්ටේජ් එකේ ඇවිල්ලා ඔය වික්‍රම පාන ඒ වෙලාව ඇරෙන්න ඔවුන් හරි නිහතමානී ඔවුන් පැත්තකටලා ඉන්න ටිකක් එහෙම පොඩ්ඩක් සතුටින් ඉන්න කැමති අය. නමුත් දැන් මේ ව්‍යසනයත් එක්ක අපිට හොඳටම තේරුණානේ. මෙහෙම
වෙන්න පුළුවන් කියලා. එතකොට මම හිතන්නේ අපි කවුරුත් කාටවත් අනේ පණේ කියලා අතපාන්න කැමති මිනිස්සු නෙවෙයි. කවුරුත්. ඉතින් ඒගොල්ලන්ට එහෙම තත්ත්වයක් උදා වුණාම ඒගොල්ලෝ තේරුම් අරගෙන දැන් මම හිතන්නේ සෑහෙන දෙනෙක් තම තමන්ගේ කියන වෘත්තීන් පටන් අරගෙන ඉඳලා සමහරක් වෙලාවට දැන් මේක හරියට පටන් ගත්තායින් පස්සේ සංගීතය නොකර ඒක කරයි දන්නේ නැහැ. හැබැයි ඉතින් මම මෙහෙම දෙයක් දන්නවා. ඔය මොනවා වුණත් සංගීතයට තියෙන ආසාව නැති වෙන්නේ නැහැ. ඒ කියන්නේ හැබැයි තව පැත්තක් සංගීත ශිල්පියෙක් විදියට මම හිතන්නේ ගොඩනගා ගන්න එක හොඳයි. ඉතින් අපි ලහිරු ඇත්තටම මගේ කාලෙදී මම මේක කළමනාකරණය කරගත්ත හින්දා මට තාම එහෙම අවුලක් නැහැ. ඉතින් මම මේ කතා කරන්න ගොඩක් දේවල් අනිත් අය වෙන්නේ. තාත්තට BMW එකේ යතුරු ගිහින් දුන්න වෙලාවේ තාත්තා මොනවද කිව්වේ? ඒක ලහිරු ඒක ලස්සන කතාවක්. ඇත්තටම අපි හැමෝම බොහොම පුංචි තැන් වලින් ආපු අය. ඉතින් මට මතකයි මම ඉස්සර මම ඩ්‍රම්ස් වාදක ශිල්පියා ඔබ දන්නවනේ. මම මුලින්ම මට මතකයි මම තේකොළ පෙට්ටිය එක්ස්රේ කාඩ් එක බයිසිකල් කොක්‍රීල් එක එකතු කරලා මම වාදනය කරනකොට ඒක බලාගෙන හිටපු තාත්තට මොන හරි හිතෙන්න ඇති මූට මොකක් හරි මේ දක්ෂතාවයක් තියෙනවා කියලා. ඉතින් මට මතකයි එක දවසක් ඉතින් රෑ කියන්නේ හවස 6:00 විතර මම නිදි. කියන්නේ අවේලාවේ නිදා ගන්න. ඒ වෙලාවේ මම නිදාගෙන ඉන්නකොට මට දවසක් ඇවිල්ලා යමගේ පිටට තට්ටු කරලා නැගිටිනවා කියලා කිව්වා. එයා ටිකක් සැර චරිතෙනේ. ඔයා දන්නවා. ඉතින් නැගින්න ගම මම නැගිට්ටාම මම දැක්ක එයා ගාතේ ස්ටික් දෙකක් තියෙනවා. ඩ්‍රම් ස්ටික් දෙකක් තියෙනවා කියන්නේ මම දන්නවා ලහිරු අනිවාර්යෙන් ඩ්‍රම් එකක් එළියේ තියෙනවා කියලා. ඊට පස්සේ මම ටක් ගාලා නැගිටලා ස්ටික් දෙකත් මගේ අතට දුන්න එක අරගෙන මම ගිහලා බලනවා මෙන්න සාලේ ඩ්‍රම් එකක් ගෙනල්ලා හයි කරලා. ඉතින් එදා මම ඒ සතුටට එළි වෙනකන් ඒ ඩ්‍රම් එක වාදනය කළා. ඉතින් මම හිතන්නේ රෑ 12ට විතර තමයි රෑ කෑමට ගියේ. ඉතින් ඒ කෑමට යනකොටත් මම අර මේසෙට නිකන් තට්ටුවක් දදා එන හරි සතුටේ මම ඕක මේ කෑම එක ගන්නකොට අම්මා කිව්වා උඹ ඔය උඩපැන පැන ඕක ගැහුවට උඹ දන්නවා තාත්තා ඔක ගෙනත් දෙන්නේ උඹට සල්ලි පොලියට අරන් කියලා. ඉතින් එදා මම හිතාගත්ත දෙයක් ලහිරු මම ඒකට කවදා හරි වග කියන්න ඕන කියන එක. මම කියන්නේ ඊට හරියටම අවුරුදු 20කට විතර පස්සේ ඒ විදිහටම තාත්තා නිදාගෙන ඉන්නකොට මේ එදත් ඒක වෙලාවට නිදාගෙන හිටියේ. එයාට මම කතා කරලා එයාගේ අතට මම BMW කායකේ යතුරු දුන්නා. ඉතින් මම හිතන්නේ කියන්නේ මම දරුවෙක් විදියට මගේ යුතුයකම මම ඉෂ්ට කළා කියන එක. දැන් ඔයා තාත්තා කෙනෙක් හැටියට ඔබ දරුවෝ 3 දෙනෙක් ඉන්නවනේ. දැන් විශේෂයෙන්ම ඔන්ලයින් අධ්‍යාපනය මේ දවස්වල මේ කොරෝනාත් එක්ක ප්‍රධාන දෙයක් බවට පත් වෙලා තියෙනවා. තාත්තා කෙනෙක් හැටියට කොහොමද දකින්නේ මේක සාර්ථකයිද අසාර්ථකයිද? ඔබ කොයි වගේ ප්‍රායෝගික ප්‍රශ්න වලද ඔබේ ළමයි එක්ක මේ ඔන්ලයින් අධ්‍යාපනය තුල මුහුණ දෙලා තියෙන්නේ? ඇත්තටම මේක අලුත් අත්දැකීමක්. මේ කොරෝනා ව්‍යසනයත් එක්ක මිනිසුන්ට අලුත් මානයන් සොයන්න වෙනවනේ. ඉතින් මේකත් අලුත් මානයක්. ඉතින් ඇත්තටම ඉතුරු වෙලා තිබ්බ විකල්පය ඔච්චරයි. හැබැයි මගේ පෞද්ගලිකව මගේ අදහසක් තිබ්බ මේ රටේ රාජ්‍ය නාලිකා දෙකක් තියෙනවා ටෙලිවිෂන්. ඒ වල අරන් උදේ 7 ඉඳන් දවල් 12 වෙනකන් වගේ අධ්‍යාපන වැඩසටහන් කරා නම් ඒ කියන්නේ ගොඩක් හොඳයි කියලා. මොකද ඔන්ලයින් කරන්න සිග්නල් නැති ඔය දුර පළාත්වල දුප්පත් ළමයි කොහොමද? කොච්චර දක්ෂතාවයේ නැතිුණත් අන්තිම විභාගයේ ප්‍රතිඵලවලදී මේ සිග්නල් නැති ළමයා තමයි ෆේල් වෙලා තියෙන්නේ. එහෙම ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් ඒක නිසා ඒකේ හොඳ සහ නරක දෙකම තියෙනවා. ඉතින් ඒක නිසා දැන් ඔන්ලයින් මම හොඳ දෙයක් හැටියට සලකන්නේ නැහැ. නමුත් අපිට දැන් තියෙන දේ හැටියට තමයි මම සලකන්නේ. විශේෂයෙන් දැන් ඔන්ලයින් වල මම දකිනවා දැන් පාසලක ගිහිල්ලා ඍජුව ගුරුතුමා දිහා හෝ ගුරුතුමිය දිහා බලන් ළමෙක් ඉගෙන ගන්න ඇටෙන්ෂන් එක ඔන්ලයින් වලදී නෑ. මම දැකලා තියෙනවා දැන් අපේ පුතා හැම අරක බලන් මේසෙට තට්ටු කර කර අරක අහගෙන මයික් එක වහගෙන මිනිහා බලන් ඉන්නවා. එතකොට අනිත් පුතත් සමානක් වෙලාවට එක දවසක් මම බලද්දි අරක මැද්දෙන් වෙන මොකක්ද එක චූටියට දාගෙන බලනවා. හරිද? දැන් අපි දෙන්න ඔක ඇටෙන්ෂන් එකේ ඉන්න හොඳයි. ඊට පස්සේ ඉතින් මම ඒ දැකලා යාවේ අපි ඇඩ්වයිස් කළා. ඉතින් මේක මෙහෙම වෙන්න ඕනේ. නමුත් ඇත්ත ඕක. ඉතින් ඕකෙදී ඔන්ලයින් ගැන මට කියන්න තියෙන්නේ ඇහැ ගහගෙනම ඉන්න ඕනද? ඉන්නවා. අනිවාර්යෙන් දෙමාපියෝ හැටියට ඇහැ ගහගෙන ඉන්නම ඕන. ඒ වගේම තමයි ඉතින් අර මේ ඔන්ලයින් වල හොඳ සහ නරක තියෙන ඕකේ මම දකින්න දේ තමයි කරන්න දෙයක් නැහැ. ඉතින් මේ වෙලාව හැටියට ඕක කරන්න ඕනේ. හැබැයි ඔන්ලයින් වලින් ඉගෙනගෙන ළමයෙක් විභාගයට යවනවා කියන්නේ ෆ්‍රී ෆයි ගහන කෙනෙක්ව යුද්ධයට යවනවා වගේ වැඩක්. ආයුධයක් දීලා. ඒ කියන්නේ ඕකේ හරි භයානක පැත්තකුත් තියෙනවා. මොකද 100% මේක සාර්ථක නැහැ. හැබැයි යන්න වෙන්නේ දැන් එහෙමනේ. හරි වැඩසටහන අවසන් කරන්න කලින් ඔබ දේශපාලනය පිළිබඳ කතා බහ කරන සහ ඒ පිළිබඳ අදහස් දක්වන කෙනෙක් හැටියට පහුගිය කාලේ ප්‍රධාන මාතෘකාවක් වඩ පත් වුණානේ മന്ത്രിවරුන්ට වාහන ගෙන්වීම සම්බන්ධයෙන්. කොහොමද ඔබ දකින්නේ රොෂාන් මේක?
ඒක ඉතින් නොවියම යුතු කාරණාවක් නේ ලහිරු. මේලා කතාවත් කරන්න හොඳ නැහැනේ. මේ මිනිස්සු මෙච්චර පීඩණයටපත් වෙලා මිනිස්සු අසරණ වෙලා ප්‍රශ්න පිට ප්‍රශ්න ඇවිල්ලා තියෙන වෙලාවක කතාවත් කරන්න හොඳ නැති දෙයක් නේ. කතාවත් කරන්න හොඳ නැති දෙයක්. අනික මේ වාහන ගන්න ඉස්සෙල්ලා කොච්චර දේවල් කරන්න තියෙනවද? අපේ රටේ තියෙන මේ රෝහල් වලට කොච්චර අඩුපාඩු තියෙනවද? අන් දැක්කා හාමුදුරුවරු ව්‍යාපාරිකයෝ ගම්මේ අය එකතු වෙලා සමහරක් මේ හොස්පිටල් වලට මේ PCR මැෂින්ස් අරන් දෙන්නේ. ඉතින් පිට රටවල එහෙම වෙන්නේ නැහනේ. රජයේ ඒතික සම්පූර්ණ කරනවා. නේ? එතකොට තව දේවල් මිනිස්සුන්ගේ යටිතල පහසුකම්. ඔය වගේ දේවල් මිනිස්සු සමහර තැන්වල අපි දැක්ක ගස් ලැබු කනවා කියනවා. තම්බල ගස් ලැබු කනවා කියනවා. මුරුංගා කොළ තම්බන් කනවා කියනවා. කොස්තම් පව් නේද මිනිස්සු. එතකොට ඒ මිනිස්සුන්ට සලකන්නේ නැතුව කොහොමද වාහන ගන්න? කතා කරන්න පුළුවන්. අපි ණය එළුනේ 70 ඉඳන් මේ වෙනකොට පර ගානක් නැහැයිනේ. ඔය ණය බේරලා ඔක්කොම කරලා මේක හොඳට සක්සස්ෆුල් කරලා දීලා ගන්න කියන්නේ ඇත්තටම වාහන ඕනනේ. ගන්න පුළුවන්. හැබැයි ගන්න ඕන වාතාවරණයක් හදන්න ඕන ඉස්සෙල්ලා. නේ? දැන් ඉස්සර ඉන්න අපේ ඔය ශාස්ත්‍රවරු ගුරුවරු මේ මිනිස්සුන්ට සැලකුවා කියන්නේ දුක් විඳගෙනනේ. නේ? ඒගොල්ලෝ දුක් විඳගෙනනේ. සැප විඳගෙන ඒගොල්ලෝ මිනිස්සුන්ට සැලකුවා කියලා කොහෙවත් නැහැ. ඒගොල්ලෝ දුක් කම්කටොළු විඳගෙන මිනිස්සුන්ට සැලකුවා කියලා. ඒ කියන්නේ අපේ මං කියන්නේ රටක මිනිස්සුන්ව සතුටින් තියන්න ඕනනේ. ඒ කියන්නේ කැටගර එක තැන් ඉන්න සල්ලි තියෙන මිනිස්සු ඉන්නවා, ඊට වඩා තියෙන මිනිස්සු ඉන්නවා, දුප්පත් මිනිස්සු ඉන්නවා. හැබැයි ඉතින් මේ වගේ පොඩි රටක වර්ග කිලෝමීටර් 65000ක සීමාවක් තියෙන රටක මේ මෙච්චර මිනිස්සු අසරණ වෙලා ඉද්දි අර වගේ තීරණයක් ගැන කතාවත් කරන්න හොඳ නැහැ කියන එක මගේ හැඟීම. මොකද මොන මතේ දරුවත් ලහිරු හරි දෙයට හරි වැරදි දෙයට වැරදි කියන්න පුළුවන් කොන්දක් තියෙන්න ඕනේ. එහෙම කතා කරන්න පුළුවන් වෙන්න ඕනේ. එහෙම වුණාම හරි. ඒක නිසා එතන පක්ෂ ભેද අදාළ වෙන්නේ නැහැ. හරි. දැන් ඔබ තමයි ලංකාවේ එකම සංගීත කණ්ඩායම් නායකයා People Awards එක awards දෙකක් ගත්තා එකම අවස්ථාවක. හරි වාසනාවන්තයි නේද රොෂාන් ඔබ? ඇත්තටම ලහිරු ඒක මං හිතන්නේ සංගීත ශිල්පියෙක්ගේ ජීවිතේ මේ රටේ හැටියට ලබන්න පුළුවන් ලොකුම අවෝඩ් එකක් නේ. ලොකුම සම්මානයක් නේ. ජනතා සම්මානය. ජනතා සම්මානයක්. ඉතින් ඒක දැන් අද මේ කතා කරන වෙලාවේදී ඔයත් මෙතන ඉන්න එක මට හරි විශේෂාර්ථයක් හේතුව මට ඒක ලැබෙන්න ප්‍රධානම හේතුව ඔයා. ඒකට හේතුව තමයි ඔයාගේ ගීතයකට තමයි ඔයාගේ කන්සෙප්ට් එකකට තමයි මට ඒක හම්බ වෙන්නේ. විශේෂයෙන් මොකද මම ගායකයෙක් විදිහට එළියට ගිහිල්ලා සංදර්ශන වල සින්දු කියන කෙනෙක් නෙමෙයි. මම ෆ්ලෑෂ්බැක් සංගීත කණ්ඩායමේ නායකයා විදිහට තමයි මම ඔයාගේ ගීතයත් ගායනා කරේ. ඒ ගීතයට තමයි මට ඔය අවෝඩ්ස් දෙකම හම්බුනේ. ඉතින් කණ්ඩායම් සංගීතයට ගෙන ආපු වටිනාකමක් හැටියට සහ රොෂාන් ෆර්නෑන්ඩෝ කියන පොඩි තැනකින් ආපු කෙනෙක්ට ලැබුණු ලොකු ගෞරවයක් හැටියට මම ඒක සලකනවා. ඉතින් ඒක මේ කතා කරන මේ මොහොතේ කතා කරන ඔයාගේ කන්සෙප්ට් එක. මොකද ඒකේ ගෞරවය මේ සම්පූර්ණ ඔයාට හිමි වෙනවා. මොකද ඔයා හිතලා ඔයා අදහස් කරලා ඔයා එකට වටපිටාව හදලා ඔයා මියුසික් වීඩියෝ එක ප්ලෑන් කරලා සින්දුව ප්ලෑන් කරලා මෙලඩි එක හදවලා ඒ ඔක්කොම කරලා රදීෂ්ගේ සංගීතයට ඒ ඔක්කොම කරේ ඔයා. එතකොට ඒකේ ගෞරවය ඒ කියන්නේ ඔයාට හිමි වෙන්න ඕන. ඉතින් ඒක මම මේ මොහොතේ මතක් කරනවා. මොකද ඒක උනේත් අවුරුදු ගානක් තිස්සේ ලහිරු මට මතකයි කතා කරා රොෂාන් සින්දුවක් කියුනේද? රොෂාන් මට සින්දුවක් කියලා දෙන්න. ඉතින් කොහොම හරි වෙලාව සෙට් වුණා. හැම දෙයකම වෙලාවක් තියෙනවානේ. එහෙම වෙලා කොහොම හරි ලහිරු ඒක රටේම ජනප්‍රිය ගීතයක් වුණා. සරල සින්දුවක්. ඊට පස්සේ ඒ වගේ 4/4 ගීත ගොඩක් හැදුනා. ඊට පස්සේ මම අන්තිමට කිව්වා මම නම් ආයේ ඔය වගේ සින්දු කියන්නෙත් නැහැ කියලා. ඒ කියන්නේ ගීතයට නෙමෙයි මම කිව්වේ ඒ බීට් එක අර 4/4 ගීත. මොකද අපිට විවිධ මේ තරාතිරමේ අය වෙනුවෙන් අපිට ගීත ගායනා කරන්න වෙනවා. මොකද අවසානයේ ඔයා නිසා අහලා ලංකාවේ රැල්ලක් වුණා. දැන් නළුවෙක් වුණාම ඕන චරිතයක් රඟපාන්න බෑ. සල්ලි තියෙන මිනිහගේ චරිත රඟපාන්න නා හිඟන්නගේ චරිත රඟපාන්න. අපිටත් සින්දුවක් කියන්න උනා මේ සින්දුව හැම තරාතිරමකට හරියන සින්දු කියන්න වෙනවා. ඒක හරි. ඒකේ ආගමකට දාමකට බයින්නේ නැත්තම් සංස්කෘතියකට ගරහලා නැත්තම් කුණුහරුප නැත්තම් මන් කියනවා. මොකද මම ජීවත් වෙන්නේ ඒකෙන්. ඒක නිසා මේ ඇත්තටම ඒ ගැන කතා කරන්න ලැබීමත් ලොකු සතුටක්. මොකද ඔයා මට ඒ කතා කරපු ඒ මොහොතේ ඉඳලා ඒකට ඔයාගේ තිබ්බ උනන්දුව මම ජීවිතේට හිතුණා ඒක මේ සම්මානයක් ලැබෙන ගීතයක් කියලා. නමුත් හැබැයි ඔයාගේ උනන්දුවේ ඔයා මට කතා කරපු ඉඳන් ඔයා ඒකට සූදානම තිබුණා. ඒ ස්ක්‍රිප්ට් එක හදලා ඒකට ගන්න මේ නිලිය මේ නළුවා ඒ අය මේකෙන් අනිවාර්යෙන් හිට් වෙනවා රොෂාන්. එතකොට අපි මේ වගේ මේකට මේ වගේ ලොකේෂන් තෝරගන්නේ. එතකොට මේ කතාව මේක මේ වගේ. මේ ගීතය නිර්මාණය කරන්නේ මෙයා.
අඩුතරම ඔයා මට ඒක ලිව්වේ අයෝධ්‍ය ප්‍රනාන්දු කියලා මට කිව්වෙත් මේ මගේ ගෙට එහා පැත්තේ මගේ ගමේ මිනිස්සයා කිව්වෙත් මට සෑහෙන කාලයක් ගිහිල්ලා. ඉතින් අන්න ඒකේ මම දකින විශේෂත්වය තමයි ඒක ෆුල් කන්සෙප්ට් එක ඔයා ඔළුවේ ඔක්කොම හදාගෙන තිබිලා තමයි අන්තිමට දුන්නේ. ඉතින් මං හිතන්නේ ඒකට වෙනම සම්මානයක් දෙන්න ඕන. විශේෂයෙන්ම දැන් මේ දවස්වල ගීතයක් YouTube එකේ මිලියන ගණන් යනවා. හැබැයි මට මතක විදිහට ලක්ෂ 2 ඉක්මූ ප්‍රථම YouTube එකේ වෙලාවේ. ඒ වෙලාවේ. ඒ මොහොතේ YouTube එකේ ලක්ෂ 2ක් ගිය පළවෙනි ගීතය තමයි වානිස අහන්නලා. අපි ඒක සෙලිබ්‍රේට් කරා මතකද? අනිවාර්යෙන්. ඔයා කේක් එකක් හදලා මගේ පින්තූරේ එකේ ගහලා මට gift එකකුත් දීලා අමතක වෙන්නේ නැහැ ලහිරු. ඒ කියන්නේ ජීවිතේ අපි හම්බෙන්නේ මට මතකයි ඔබ මම සුවර්ණවාහිනිය. ඒ අපි හම්බුනේ තැනදී මට මතකයි එතකොට කසුන් කල් හරලා ඔය කට්ටිය ඇවිල්ලා ඒගොල්ලෝ අපේ ආධුනික ගායන ශිල්පීන් වශයෙන් අපිට හම්බුනේ එක ප්‍රෝග්‍රෑම් එකක. DTV. ඔව්. ඒ වගේ අපි එක කාලෙකදී ආපු කට්ටිය. ඉතින් එහෙම ඇවිල්ලා අදත් මේ මොහොතෙත් අපි මෙහෙම කතා බහ කරන්න හම්බෙච්ච එක ගැන අපි ආපු ගමනේ මොන හරි විදිහක් තිබුණා. ඒ නිසා ඒක ගැන අපි ගැන දන්නේ අපි විතරයි. ගොඩක් වෙලාවට අපේ රසිකයෝ සීමාවකට දන්නවා. ඉතින් අපි ගැන අපි දන්නවා. ඉතින් අපි මෙතනට ආපු එක ගොඩක් හරි විදිහකට ආපු ඉන්න තමයි මම හිතන්නේ අපිට මේ හැම අවස්ථාවකම මේ දෙවියන්ගෙන් ලැබෙන්නේ. එතෙන් රොෂාන් ප්‍රනාන්දු බොහොම ස්තුතිවන්ත වෙනවා ස්ටෑන්ඩ් බයි විත් ලහිරු වැඩසටහනට සහභාගී වුණාට. ඉතින් වීවා වෙතින් තෑග්ගකුත් තියෙනවා. පවුලේ ඇත් එක බෙදා හදා ගන්න පුළුවන්. රොෂාන් වැඩසටහන අවසන් කරන්න කලින් මට දැනගන්න ඕනේ. ලොකු දුවගෙන් ඇහුවා තාත්තා ගැන මොනවා කියයිද? එයා කියයි අපේ තාත්තට හරියට වැඩ තියෙන්න ඕනේ. පිළිවෙලට වැඩ කරන්න ඕනේ. අපේ තාත්තත් එක්ක ලේසි වෙන්නේ නැහැ. අපේ තාත්තා නම් මහා වාතයක් වෙලාවකට කියලා කියයි. පුතාලා දෙන්නෙන් ඇහුවොත් ඒ දෙන්නගේ තාත්තා ඉන්නවනම් මරු ජොලි තාත්තා හිටපුවා මොකද ඒ දෙන්නට මන් නැතුව ඉන්න බෑ. කියන්නේ කොහෙ ගියත් කෝල් කරලා අහන කොහෙද ඉන්න මොකද ඒ දෙන්න එක්ක ඒ දෙන්නගේ පිස්සු වැඩවලට මම ගොඩක් සම්බන්ධයි. විශේෂයෙන් මේ දවස්වල ලහිරු මේ ළමයින්ට තියෙන ප්‍රෙෂර් එක ඉස්කෝලෙත් නැහනේ. එතකොට ටිකක් වෙලාවට මම මේ වෙලාව දැන් මටත් රැකියාවකට යන්න වෙන්නේ නැහැ නේද? මම ගෙදර හදාගෙන තියෙනවා. මම කතෝලික අපි රැයට ප්‍රයාස් කියනවා. ඊට පස්සේ සින්දු කියනවා. අර දෙන්න ගිටාර් එක ගහනවා දුව මම අපි කට්ටිය සින්දු කියනවා. හවසට බැඩ්මින්ටන් ගහනවා. එතකොට දවාලෙට සමහරකට කෑමක් මොන හරි හදනවා. මොන හරි දෙයක්. ලොකු පුතාට කෑම හදන්න පුළුවන් එයා ආසයි. ඒ වගේ දුවත් එයා රෝල්ස් හරි මොන හරි හදනවා. බිරිඳකින් ඇහුවොත් ස්වාමියා ගැන මොනවා කියයිද? එයා කියයි රොෂාන් ටිකක් වැඩිපුර නිදා ගන්නවා. මොකද අර ෂෝ ගහලා ඇවිල්ලා දවල් වෙනකන් නිදා ගන්නවනේ. රොෂාන් නිදා ගන්න හැබැයි රොෂාන්ට වෙලාවට වැඩ කරන්න ඕන. මොකද දැන් අපි කොහේ හරි පහට යන් කිව්වොත් දැන් කාන්තා පාර්ශ්වය ඔයා දන්නවනේ. ඒ අන්තිම විනාඩියත් මොන හරි අඳිනවා කොණ්ඩ හදනවා ඔක්කොමනේ. ඉතින් මම සාමාන්‍ය පහ කිව්වොත් ලහිරු මම පහට හරියට බිමට බහැලා ඉන්නවා. මට වෙලාව කිව්වොත් මම වෙලාවට වැඩ කරනවා. ඉතින් එයා කියයි ඉතින් එයාට හරියට වෙලාවට වැඩ තියෙනවා මේ නැත්තම් බැනුම් තමයි කියලා කියයි. තාත්තෙන් ඇහුවොත් පුතා ගැන මොනවා කියයිද? කියයි ඔය හිතුවක්කාරයිනේ. මිනිහට ඕන දේවල් කරන්නේ. හැබැයි ඉතින් මිනිහා ඕක කරලා පෙන්නලා තියෙනවනේ. ඒ හින්දා ඉතින් මුකුත් මට කියන්න දෙයක්වත් නැහැ. එහෙම තමයි. අම්මා හිටියානම් පුතා ගැන මොනවා කියයිද? අම්මා නම් කියන්නේ මේ ෂෝ එකක් නැද්ද ටෙලිවිෂන් එකේ බලන්න. ඒ කියන්නේ අම්මාට තියෙන ලොකු බලාපොරොත්තු අහිංසක බලාපොරොත්තු නේ. දැන් මගෙන් අහන්නේ ඉන්න කාලෙත් පුතේ ටෙලිවිෂන් එකේ තියෙනවද ෂෝ එකක් බලන්න. ඒ වගේ. ඒ කියන්නේ අම්මා පුරුද්දක් හැටියට ලහිරු මට කෑම එකක් කොතර දෙනවා ගෙදරින් අරන් යන්න ෂෝ එකට ගියා. ටුවර් එකක් යද්දිත් එයා දන්නේ නැහැ මේක පැය 7-8ක් යනවා කියලා ඒත් මට දෙනවා. සමහරකට මගදී අපි කට්ටිය කනවා ඕක. ඉතින් එහෙම. ඉතින් දැන් පුරුද්දක් විදිහට තිල්ලිත් ඕක කරනවා. ඉතින් අම්මාගේ ආදරේ හරි වෙනස්නේ. ඒ අම්මා මගෙන් අයින් වෙනකොට අම්මා නැති වුණා. නැති වෙනකොට ඒක ඒ විදිහටම තිලිනිත් කන්ටිනියු කරනවා. කවුද ඇත්තටම රොෂාන් ප්‍රනාන්දු කියන්නේ? රොෂාන් ප්‍රනාන්දු කියන්නේ හිතට එකකව හරි දෙයට හරි කියන වැරදි දෙයට වැරදි කියන කෙනෙක්. අපිව සමාජයේ කොයි විදිහට නිර්වචනය කළත් ආශ්‍රය කරන්න ඕනේ අපිව. අපි එක්ක ඇවිල්ලා අපේ ජීවිතවල අපි මොනවද කරන්නේ? අපි කරලා තියෙන්නේ මොනවද? අපේ ජීවිත අපි ගෙවන්නේ කොහොමද? අපි පවුලක් විදියට ඉන්නේ කොහොමද? මිනිස්සෙක් විදියට අපි අනිත් අයට සලකන්නේ කොහොමද කියන එක ඇහෙන් දැකලා අත්විඳින්නේ නැතුව රොෂාන් ප්‍රනාන්දුව විග්‍රහ කරන්න යන්න එපා කියලා ඉල්ලීමක් කරනවා. රොෂාන් ප්‍රනාන්දු කියන්නේ හෘද සාක්ෂියට එකගව ජීවත් වෙන කෙනෙක්. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි.
ලංකාවේ විශාලතම ඔන්ලයින් කැමරා ස්ටෝ එක කැමරා LK විදිහට ගෙදර ඉන්න ඔයාට දැන් ඔයා කැමතිම කැමර එක ඔන්ලයින් ගිහිල්ලා තෝරලා ගෙදරටම ෆ්‍රී ඩිලිවර් කරන්න සූදානම්. ක්‍රෙඩිට් කාඩ් වලින් ටික ටික ගෙවන්නත් පුළුවන්. ප්‍රොඩක්ට්ස් 5000කට වඩා. ලෝකයේ ජනප්‍රියම කැමරා සන්නාම එකම තැනකින් මිලදී ගන්න. ඔයා දැම්ම යන්න cameralk.com එකට. ලබා ගන්නත් දැනගන්නට. ඉතින් හෙළිදරව්ව වැඩසටහනට TV back to school ඔන්ට්‍රාකවිනින්ද ස්වාස් නෑ අපේ මේ ලෝකල් සිස්ටම් ෆේස් ටු ෆේස් වැඩසටහනක්.